ඔයාලා මේකතු වෙලා ඉන්නේ slagrihome YouTube channel එක සමගින්. ඉතින් තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් අද මම ගෙන වීඩියෝ එක තමයි කොහොමද නිවැරදිව oncidium orchid පැලයක් pot කරගන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. oncidium ගත්තොත් oncidium orchid කියන්නේ ගොඩක්ම පඳුරු වශයෙන් තමයි අපිට දැක ගන්න ලැබෙන්නේ. ඒ කියන්නේ ටිකක් ලොකුවට විශාල පඳුරක් අපිට දැක ගන්න පුළුවන්. ඉතින් මේ පඳුරු වල ගත්තොත් මල් කිනිති එකකට වඩා වැඩි ප්‍රමාණයක් අපිට දැක ගන්න පුළුවන්. කියන්නේ හොඳට සාත්තු සප්පායම් කරලා පොහොර ටික ජලය හොඳට යොදලා පඳුර බලා ගත්තොත් එක පඳුරකින් මල් කිනිති ගණනාවක් ගන්න පුළුවන්. අපි බලමු කොහොමද නිවැරදිව oncidium පැලයක් පැල කරගන්නේ කියලා. අපිට අවශ්‍ය වෙනවා මේ වගේ කුඩා බඳුන්. ඉතින් මේක ප්ලාස්ටික් බඳුන් තියෙනවා. එහෙම නැත්නම් මේ වගේ මැටි බඳුන් තියෙනවා. ඉතින් මේ මැටි බඳුන් වල තෙතමනේ ටිකක් වැඩි කල් අපිට තියා ගන්න පුළුවන්. ඉතින් ප්ලාස්ටික් බඳුන් වලට වඩා. ඉතින් ඔයාලා ගොඩක් වියලි කලාපයක වගේ ඉන්නවා නම් මේ වගේ මැටි බඳුන් ගන්නවා නම් ගොඩක් හොඳයි. තෝරගත්ත oncidium පැලේ සාමාන්‍ය අපි තෝරගන්න ඕනේ හොඳට රිකිල්ලක් දාපු හොඳින් වැඩුණු පැලයක් තමයි තෝරගන්න ඕනේ. මෙහෙම තෝරගත්තු පැලේ විනාඩි 15ක් 20ක් විතර දිරිරනාශකයක මේ විදිහට ගිල්ලලා තියාගන්න ඕනේ. එහෙම කරන්නේ ගොඩක් වෙලාවට මේ පැලේ තියෙනවා නම් අහිතකර දිලීර ද්‍රව්‍ය ඒ දේවල් විනාශ වෙන්නේ. මොකද අපි අලුතෙන් මේක පොට් කරගන්න යන්නේ අපේ වගාවට දිලීර වගේ දේවල් පැතිරීම වැළැක්වීමට තමයි මේ විදිහට දිරීරනාශකයක ගිල්ලලා තියාගන්න. ඉතින් ඔයාලට පුළුවන් වෙළඳ පොලේ තියෙනවා කැප්ටාම් දිලීරනාශකය, ඒ වගේම තිරාම් දිලීරනාශකය, මේ වගේ ඕනෑම දිලීරනාශකයක් යොදා ගන්න පුළුවන් මේ දේ කරගන්න. ඒ වගේම ඔයාලා මේ පැලේ මේ දිලීරනාශකයේ ගිල්වන්න කලින් මේ පැලේ තියෙනවා නම් පරණ පොල්ලෙලි කෑලි, අඟුරු කෑලි, ඒ වගේම පරණ මාධ්‍යයේ තියෙන ද්‍රව්‍ය පස් වගේ දේවල් තියෙනවා නම් ඒ දේවල් හොඳට පිරිසිදු කරලා තමයි මේ දිලීරනාශකයේ ගිල්වලා තියාගන්න ඕනේ. මාධ්‍ය ලෙස අපිට අවශ්‍ය කරන කුඩා පොල්ලෙලි කෑලි ටිකක්, ඒ වගේම උළු කැට කැබලි ටිකක් සහ අඟුරු අවශ්‍ය කරනවා අපේ මේ oncidium පැලේ පැල කරගන්න ඕනේ මාධ්‍ය විදිහට. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මාධ්‍ය තෝරගන්න. මම අද මේ oncidium පැලේ පැර කරගන්නේ මැටි බඳුනේ. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට පුළුවන් මේ මැටි බඳුනේ මුලටම පොල්ලලි කැලි ටිකක් දාගන්න. විනාඩි 20ක් විතර දිලීර නාශකයේ ගිල්ලව තිබ්බ පැලේ අපිට දැන් හිටව ගන්න පුළුවන්. මුල් වලට හානියක් නොවන විදිහට පොල්ලලි කැලි, උළු කැට කැලි සහ අඟුරු කැට දාලා පැලේ හොඳට අපිට පෝච්චියේ හිටව ගන්න ඕනේ. මේ විදිහට ගහ හොඳට කෙලින් අතට තියෙන විදිහට පොල්ලෙලි කෑලි සහ අඟුරු කැට යොදාගෙන ගහ හිටව ගන්න පුළුවන්. ගොඩාක් මුල් වලට හානි නොවන විදිහට කියන්නේ තද කරන්නේ නැතුව මේ මාධ්‍ය ඊටමත් සියුම්ම පොල්ලෙලි කෑලි වගේ දේවල් තියා ගන්න ඕනේ. oncidium ගොඩක්ම මොකක් හරි ස්තරයක් මත වර්ධනය වෙන්න කැමතියි. සාමාන්‍යයෙන් ලොකු ගඩොල් කැටයක උනත් කොන්ක්‍රීට් බැම්මක උනත් ඊටමත් ගොඩක් හොඳට මේ oncidium පැලවෙනවා. ඒ නිසා oncidium පැල කරගන්න එක එච්චර අමාරු නැහැ. oncidium කියන්නේ ගොඩක් ජලය ඒ කියන්නේ තෙතමනේ ප්‍රිය කරන ශාකයක්. ඒ නිසා ජලය යොදනකොට oncidium වල ටිකක් වැඩිපුර යොදන්න. ඒ කියන්නේ ඔයාලගේ තෙත් කලාපේ නම් වැඩි ජල අවශ්‍යතාවයක් අවශ්‍ය වෙන්නේ නැහැ. වීලි කලාපේ වගේ නම් ජලය යොදන වාර ගන්න වැඩි කරගන්න පුළුවන්. ජලය වැඩි කරගන්නත් එපා. එතකොට මූල පද්ධතිය කුණු වෙන්න බලනවා. ඒ නිසා මේ පොල්ලෙලි කෑලි වල තියෙන තෙතමනේ ප්‍රතිශතය බලලා ඔයාලට ජලය යොදන එක තීරණය කරගන්න පුළුවන්. ගොඩක් පොල්ලෙලි වල තෙතමනේ තියෙනවා නම් ජලය තරම් අවශ්‍ය වෙන්නේ නැහැ. පොල්ලෙලි කෑලි ටික වේලිලා ගිහින් වගේ තියෙනවා නම් ජලය යෙදීම අත්‍යවශ්‍ය වෙනවා. oncidium වලට සෙවන ගත්තොත් සෙවන ප්‍රිය කරන ශාකයක් සාමාන්‍යයෙන් 60%ක පමණ සෙවන ප්‍රිය කරන ශාකයක්. ඒ නිසා සාමාන්‍ය සෙවන ස්ථානයකට ඔයාලට පුළුවන් oncidium පැල තියාගන්න. හිරු එළිය ගත්තොත් උදෑසන හිරු එළිය ගොඩක් oncidium වලට ගොඩක් හොඳයි. ඒ වගේම oncidium ශාකයේ ගොඩක්ම උදෑසන හිරු එළියට ප්‍රියතාවයක් දක්වනවා.
ඔන්සීඩියම් පැලේට අවශ්‍ය පොහොර ගැන කතා කරොත් ශාකයේ වර්ධනය වෙනකන් අපිට පුළුවන් නයිට්‍රජන් වැඩි පොහොර වර්ග යොදා ගන්න. කැට පොහොර සහ දියර පොහොර වශයෙන් අපිට යොදා ගන්න පුළුවන්. කැට පොහොර විදිහට නයිට්‍රජන් වැඩි ඔස්මොකොට් පොහොර එක යොදා ගන්න පුළුවන්. දියර පොහොර විදිහට වෙළඳ පොලෙන් මිලදී ගන්න තියෙනවා අපිට මේ සෑම පොහොරක්ම. දියර පොහොර විදිහට 30ට 10ට 10 කියන පොහොර එක යොදා ගන්න පුළුවන්. දියර පොහොර යොදනකොට පත්‍ර, කඳ වගේම මූල පද්ධතිය හොඳට තෙත් වෙන විදිහට හොඳට ගහම තෙත් වෙන විදිහට දියර පොහොර වර්ග යොදා ගන්න පුළුවන්. සති දෙකකට වරක් ඔන්සීඩියම් වලට පොහොර යොදා ගන්න පුළුවන්. අනිත් ඕකිඩ් වලට වගේ සතියකට වරක් නෙමෙයි සති දෙකකට වරක් විතර ඔන්සීඩියම් වලට පොහොර යෙදීම කරගන්න පුළුවන්. මේ වගේ වීඩියෝ දිගටම නැරඹීම සඳහා SL Agri Home YouTube channel එක subscribe කරලා තියාගන්න.